බුල් මස්ටිෆ්ලව හැදුවේ හොර සතුරන්ගෙන් දඩයක්කාරයන්ගෙන් ආරක්ෂා වෙන්න. මේ පෙනුමෙන් විශාල ඉතා භයංකාර බුල් මස්ටිෆ් බ්‍රීඩ් කරලා තියෙන්නේ තමන්ගේ ගොදුර හපන්න නැති වෙන්න. මෙයා ඇත්තට මෙයාගේ ගොදුර අල්ලලා හිර කරගන්නවා ගොදුරට කිසිම හානියක් නොකර. බුල් මස්ටිෆ්ලා ඉතා ප්‍රසිද්ධයි දකුණු අප්‍රිකාවේ දියමන්ති පාතල් මුර කිරීමට දාපු බ්‍රීඩ් එකක් විදියට. මෙයාගේ දරුණුකමයි භයංකාර පෙනුම දැක්කහම ඕන කෙනෙක්ගේ හිතට ශක්තියක් ඇති වෙනවා. ඉතින් ඔයාලට බුල් මස්ටිෆ් ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් මාත් එක්ක මේ වීඩියෝ එක ඉවරෙන් කමින්න. Hi, welcome to Jiho Talks. ඉතින් මේ වගේ අලුත් වැදගත් දේවල් මිස් නොකර දැනගන්න ඕන නම් ප්ලීස් මාව subscribe කරන්න. ඒ වගේම පළහැදෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මෙච්චර භයංකාර පෙනුමක් තිබ්බත් වර්තමානින බුල් මාස්ටිෆ්ලව හඳුන්වන්නේ ජෙන්ටල් ජයන්ට් කියන අනුවර්ත නාමයෙන්. මොකද වර්තමානයේ වෙනකොට දරුණුකම අඩු වෙන විදියට තමයි මේගොල්ලන්ව බ්‍රීඩ් කරලා තියෙන්නේ. බුල් මාස්ටිෆ්ලගේ ඉතිහාසයේ ගත්තොත් මෙයාට සමානකමක් තියෙන සුනකයෝ 17 වෙන සියවසෙත් ඉඳලා තියෙනවා. නමුත් අපි අද දන්න බ්‍රීඩ් එක ඩිවලොප් කරලා තියෙන්නේ 18 වෙන සියවසේ අගභාගයේ. මෙයව හදලා තියෙන්නේ පරණ මාස්ටිෆ් වයි පරණ ඉංග්‍රීෂ් බුල් ඩොග් වයි ක්‍රොස් කරලා. මොකද ඒ කාලේ සත්තු දඩේම ප්‍රසිද්ධයි. ඉතින් ඒගොල්ලන්ට ඕන වෙලා තියෙන මාස්ටිෆ්ගේ සයිස් එකයි බුල් ඩොග්ගේ වේගය තියෙන ඒ වගේම ඒ සුනකයා දරුණු වෙන්නත් ඕනේ කීකරු වගේම නිර්භීත වෙන්නත් ඕනේ. මෙයාට තියෙනවා 140ක් බුල් ඩොග්ගේ ලක්ෂණයි 160ක් මාස්ටිෆ්ගේ ලක්ෂණයි. මෙයාව හදලා තියෙන්නේ හොර සතුරන්ගෙන් ආරක්ෂාවට. හොර සතුරෙක් වුණත් මෙයාට හැකියාව තියෙනවා හිර කළා බාරකාරයා එනකම් තියාගන්න. මේ කට්ටිය හොඳ නමක් හදාගෙන දිනවා ගාඩ් ඩොග් බ්‍රීඩ් එකක් විදියට. අනික ඔයා මෙයත් එක පාරේ ඇවිදිනකොට මෙයාව දකින හැමෝම අනිවාර්යම දෙපාරක් හැරිලා බලනවා. මොකද මෙයාට එච්චර ආවේනික ලස්සනක් තියෙනවා. සාමාන්‍යයෙන් බුල් මාස්ටිෆ්ලා අඩි 2.5ක් වගේ උසයි බර කිලෝ 60ක් වගේ වෙනවා. ඒ වගේම මේගොල්ලෝ දවසට සාමාන්‍යයෙන් කිලෝ 2ක් වගේ කෑම ප්‍රමාණයක් කනවා. මේගොල්ල විශාලයි ඒ වගේම හරිම ශක්තිමත් පොඩි ලෝම කෝට් එකක් තමයි තියෙන්නේ. රතු දුඹුරු මරුන් වගේ පාට වලින් මේගොල්ලෝ ඉන්නවා. බුල් මාස්ටිෆ්ගේ කැපී පෙනෙන හිස ඉතාම විශාලයි. ඒ වගේම මූණේ රැලි තියෙනවා. ඒ වගේම යාගේ හක්ක කොටමහත හක්ක. මෙයාට මාංශ පේශි වැඩි බෙල්ලක් තමයි තියෙන්නේ. ඒ වගේම ඇඟ නිකන් රග ප්ලේයර් කෙනෙක්ගේ ඇඟක් වගේ. මේගොල්ලන්ගේ කෙළ නම් හැම වෙලාවෙම වැක්කිරෙනවා. ඉතින් ඔයා බුල් මාස්ටිෆ් කෙනෙක් හදන්න බලාපොරොත්තු වෙනවා නම් ටවල් එකක් මෙයා යන තැන නම් ගෙනියන්න ඕන. මොකද ඒ තරම් මේගොල්ලන්ගේ කෙළ නම් වැක්කිරෙනවා. මෙයාට ගොඩාක් ඉඩකඩ ඕනේ නැහැ. මොකද මෙයා එච්චර ඇක්ටිව් නැහැ. ටිකක් කම්මැලි පාඩු ඉන්න හදන බ්‍රීඩ් එකක්. ඒ නිසා මෙයාව අපාර්ට්මන්ට් එකක උනත් හදන්න පුළුවන්. බුල් මාස්ටිෆ්ලා තනියම හිතන කට්ටියක් උනත් අපිව සතුටු කරන්න ආස නිසා මෙයාව ට්‍රේන් කරන එක නම් ගොඩාක් අමාරු නැහැ. හැබැයි එක දිගටම ට්‍රේන් කරන්න ඕනේ හරියට ඉගෙන ගන්නකම්. මෙයාට සැරනම් කරන්න එපා. මොකද හරියට හිත රිදෙනවා. කොච්චර හිත රිදෙනවද කියන්න මානසික ආතතිය උනත් හැදෙන්න පුළුවන් හිත රිදිලා. ගොඩාක් ව්‍යායාම කරවන්න නම් එපා. මොකද මෙයාට ගොඩාක් රස්නේ දරා ගන්න බෑ. මෙයාට දරුණු පෙනුමක් තිබ්බට දරුණුකම කලබල ගතියම ගොඩාක් අඩුයි. ඒ වගේම එයා පවුලත් එක්ක ඉදදී තමයි සතුටින් ඉන්නේ. අපි දන්නවා හැම සුනකෙක්ම ආවේනිකයි කියලා. ඉතින් මම මේ කියපු ලක්ෂණ සුනකයාගෙන් සුනකයාට අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. මෙයාට ෂෝට් ලෝම කෝට් එකක් තියෙන නිසා පිරිසිදු කරන එක නම් හරිම ලේසි. ඒත් අමතක කරන්න එපා කෙළ නම් ගොඩාක් හැලෙනවා. සාමාන්‍ය මේගොල්ලෝ අවුරුදු 8ක් 10ක් වගේ ජීවත් වෙනවා. මෙයා විශාල ඩොග් බ්‍රීඩ් එකක් නිසා ලෙඩ නම් ටිකක් වැඩිපුර හැදෙනවා. සාමාන්‍ය කැන්සර්, හිප් ඩිස්ප්ලේෂියා, බ්ලෝට් වගේ රෝග මේ බ්‍රීඩ් එකට ටිකක් වැඩිපුර හැදෙනවා. බුල් මාස්ටිෆ් ගැන සමරි එකක් විදියට ගත්තොත් මෙයාම ඕන තැනක හදන්න පුළුවන්. අඩු ජීවිත කාලයක් තියෙන ඒ වගේම ලෙඩ රෝග ටිකක් වැඩිපුර හැදෙනවා. පිරිසිදු කරන්න හරිම ලේසි. කෙලහැලන එක ඔයාට ප්‍රශ්නයක් නෙමෙයි නම් ඒ වගේම ඉවසීමෙන් මේගොල්ලන්ව ට්‍රේන් කරන්න ඕනේ. ඒ වගේම බුල් මාස්ටිෆ් කියන්නේ හොඳ සංවේදී ෆැමිලි ඩොග් කෙනෙක්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක බලලා බුල් මාස්ටිෆ් ගැන ගොඩාක් විස්තර දැනගන්න ඇති කියලා. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක මෙච්චර වෙලා හිටියට තෑන්කියු. මේ වගේ තව අලුත් වීඩියෝ එකක් අරන් මං ආයේ හම්බෙන්න. ඉතින් ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් ප්ලීස් මාව subscribe කරන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.